Hi guys, ඔයාලට කොහොමද? ඉතින් මේ ව්ලොග් එකෙන් මං ඔයාලට ගේන්නේ අපි ෆස්ට් සෙම් එක ෆස්ට් ඉයර් එකේ ඉවරයි. ඉතින් මං ටුවරිසම් ලියන්න ගියේ 21. මොකද 22 අපට කුප්පියක් තියෙනවා කිව්ව හින්දා 21 මම ගියා. ඉතින් මම තනියෙන් ඉන්නේ හොස්ටල් එකේ. දවස් දෙකක් කවුරුත් නැහැ ඒ දවස් දෙකේ. ඉතින් කුරුණෑගල පහු කරද්දි නම් මාර දුකයි. මොනවා කරන්නද ඉතින්. ටික ටික පහු වෙනවා කියලා දැනෙද්දි මාර දුකක් දැනෙනවා. පොද්දකුත් චුටි පොදකුත් ගහනවා ඒ අස්සේ. ඉතින් මං හොස්ටල් එකට ආවා හවස් වෙන්න කලින්. 2 විතර වුණා හවස් වෙන්න කලින් ආවා කිව්වට. මම විතරයි. I am the only person. මොනවා කරන්නද? ඇඳුම් තැන් තැන් වල. ඉතින් මං ජම්බු ගෙනාවා. දැන් පාඩම් කරන් තමයි යන්නේ. පාඩම් කරන්න ගියාට මොකද දන්නවද මේ උනේ, මට ෆිල්ම් එකක් බලන්න හිතුණා. ඉතින් මං පාඩම් කිරිල්ල පැත්තක තියලා ෆිල්ම් දෙකක්ම බැලුවා. ඊට පස්සේ කැන්ටින් එකට ගිහිල්ලා බීම් පැකට් එකක් අරගෙන ෆිල්ම් බලලා ඔය ඔක්කොම ඉවර වෙලා තමයි ආයෙ පාඩම් කරන්න ගත්තේ. පේනවනේ ඊට පස්සේ පුඩිනුත් කෑවා. ඒ පහුවෙනිදා. දැන් කුප්පියට යන්න තමයි ලෑස්ති වෙන්නේ 22 වෙනිදා. ඉතින් මේ එක්සෑම් ඉවර කරලා 24 මං මේ විදිහට ගෙදර ආවා.